සුබ උදෑසනක් වේවා. මං මේ කියන්න ආවේ උතුම් ගම්බාර අප්පච්චිගේ පිහිටෙන් සත්‍යයෙන් අපේ යාළුවෝ යෙහෙළියෝ යට වෙලා ඉන්නවා. මේ වතුර දාලා මේ ඇළ දොළවල් ගංගා ජලාශ උතුරලා ගිහිල්ලා මාවත් යට වෙලා තියෙනවා. ගෙවල් දොරවල් යට වෙලා තියෙන ඒ දරුවන්ට හරියාකාරව මේ ගම්බාර අප්පච්චිගේ පිහිටෙන් සත්‍යයෙන් කිසිම ජීවිත හානියක් නොකොට වෙන්නේ නැතුව බුදුන් දකින හාමුදුරුවෝ වහන්සේ මේක ෂෙයා කරන්න මගේ යාළුවනේ. අපේ යහළුවෝ යෙහෙළියේ අපේ යට වෙලා කරදරයට පත් වෙලා ඉන්නවා. රැකී රක්ෂා වලට යන්න බැරුව ඉන්නවා. මේ ආහාරයක් සකස් කරගන්න බැරුව ඉන්නවා. මේ කාලගුණේ යහපත් අතට පත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරලා ෂෙයා කරන්න. අපේ ලටපට ප්‍රොඩක්ෂන් එකේ සියලුම පිරිස කනගාටුවට පත් වෙලා තියෙනවා. මේ වෙන්නා වූ වෙලා තියෙන්නා වූ දේ විපත ගැන ඔයාලට ලොකු උදව්වක් මේක යාළුවන්ට ෂෙයා කරලා සෙත් පතන්න. උතුම් ගම්බාර අප්පච්චිගේ පිහිටෙන් සත්‍යයෙන් හරියාකාරව මේ කාලගුණය කියන දේ වෙනසක් වෙලා යහපතට පත් වෙන්න කියලා. එහෙනම් මගේ යාළුවනේ රත්තරන් යාළුවනේ ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක්.